අද නුවන්තුෂාර සිය ප්‍රථම ඕවරයෙන්ම නජ්මුල් ෂාන්ටෝ, තව්හිද් හිද්රෝයි සහ මහමුදුල්ලා රියාද් දවා ගනිමින් හැට්‍රික් එකක් ලබා ගත්තා. නුවන්තුෂාර ගේමේ පන්දු යැවීම එක්ක බංගලාදේශ ප්‍රතිකරණය අන්ත අසරණ වුණා. නුවන්තුෂාර ගේ අගනා පන්දු යැවීම ගැන ලසිත් මාලිංග ලයිව් එවෙත් කිව්ව දේ තමයි මේ. ඉතින් මාර සතුරු දවසක් නුවන්තුෂාර හැට්‍රික් එකක් ගත්තා. එකට හතරක් ගත්තා ලකුණු දෙකකට. ඉතින් මම හිතනවා ඔහුට කඩු පහල බාගන්න හැකියාව ලැබෙයි කියලා. මම ගොඩක් කල ඉඳන් කිව්වා ලසිත් මාලිංග 99 channel එකේදී නුවන්තුෂාරත් මතීෂ පතිනත් එකට පීඩා කළ යුතුයි කියන එක. ඉතින් අද ඔප්පු කරලා පෙන්නුවා ඔහු කණ්ඩායමේ සිටිය යුතු කෙනෙක් කියලා. ඉතින් මම බලාපොරොත්තු වෙනවා T20 ලෝක කුසාර යනකොට නුවන්තුෂාර අනිවාර්යෙන්ම ලෝක කුසාර කණ්ඩායමේ අනිවාර්ය 11 දෙනා අතර පීඩා කරන පීඩකයෙක් වෙන්න ඕන. ඉතින් මට ඔහුත් එක්ක වැඩ කරන අවස්ථාව හම්බුණා සවුත් අප්‍රිකන් ප්‍රීමියර් ලීග් තරග මාලාවේ. ඉතින් දැන් ඔහු හොඳට පන්දු දෝලණය කරනවා. මම හිතනවා නුවන්තුෂාරත් මතීෂ පතිනත් අනිවාර්යෙන්ම කණ්ඩායමේ ක්‍රීඩා කළ යුතුම මේක පන්දු යවන්න දෙදෙනා කියලා. ඉතින් බලමු පවිස්සාර කොහොමද නුවන්තුෂාර ක්‍රීඩා කරන්නේ පන්දු දෝලණය කරන්නේ. මම දී පන්දුර පහදින් ක්‍රීඩකෙන් දවා ගන්න කොහොමද? ඉතින් මම විතරම හරි ආදරේ කරන හරි හොඳට පන්දු යවන ක්‍රීඩකේ. ඉතින් මම හිතුවා ඔයගොල්ලෝ හැමෝම දැක්ක මමත් එක්ක සවුත් අප්‍රිකාව වල යා වර්ක් කරනවා. සවුත් අප්‍රිකාව කඩු තුනක් ලබා ගත්ත පන්දු කෙලින්ම කඩුලේ වැදිලා. ඉතින් දැන් ඔහුගේ පන්දු දෝලණේ තාමත් හොඳයි. ඉතින් මම බලාපොරොත්තු වෙනවා මේ විදිහටම මතීෂ පතිරණත් හොඳ පන්දු යවන්නෙක් වෙයි. කඩු ලබාගෙන තරග ජයග්‍රහණය කරවල. ඉතින් ඔයගොල්ලෝ හැමෝම ආදරේ මැච් එක බලන්න කියලා දන්නවා. විශ් කරමු නුවන්තුෂාරට මේ තරගයේදී කඩු පහක් ලබාගෙන තරගයේ වීරයා සම්මානය ලබා ගන්න. ඒ වගේම මේ ඉදිරියෙන් දිගටම ක්‍රීඩා කරන හැම තරගයකම හොඳින් පන්දු යවලා ශ්‍රී ලංකාවට ලොකු ජයග්‍රහණ ප්‍රමාණයක් කරන් දෙන්න හැකියාව ලැබෙන්න කියලා. මේ වගේ වීඩියෝස් ඉදිරියටත් බලන්න අපිව subscribe කරන්න අමතක කරන්න එපා.